මාතර ගඟේ ඉන්න කිකිලි ගෙපැටි. කොහෙද බං මාතර ගඟේ කිකිලියෝ? ආ මගේ තනියට අල්ලපු ගෙදරින් හිටියා. යකෝ තනියට කොහෙද බං අල්ලපු ගෙදර ඉන්නේ? යනගෙන ලොරි. ආ යනගෙන ලොරි පාරු නවතාගෙන හිටියා. මිනි ලොකයි මාතර කිකිලි ගෙපැටියා. නොදෝමකින්. මල්ලි මමයි. අහා. මල්ලි මමයි අකුරට යන වෙලාවේ. ඒක හොඳයි. ඒ මුවා වෙන්න ගහකුත් නැති වෙලාවේ. අහා. ඔයයිට කියන්න හුදු අයියේ. ආ. කලිසමේම බඩ ගියා හතලාමේ. පොඩ්ඩකින් තු විතරයි. ඇඳයාමෙන් එර බැස යන වෙලාවට නිකට දැන් අත තියන් බර කල්පනාවක ඉන්න විටදී තනියම හුදකලාවක එන්නද දගේ කවුරුත් ඇති වෙලාවක. ඒ මොකටද?